අපේ තියෙනවනේ කේශ කල්යාණ කියන්නේ ඒක ප්‍රධාන එකක්මනේ. සම වගේම කෙස් ටිකක් දිගට හොඳට ඝනට වැඩෙන්න තියෙන්න එපා. ඒකට අපේ තියෙන හොඳ මේ ආහාර ක්‍රමවේදයක්. මේ ආහාර ක්‍රමවේදය අපි ඒකට පයින් ගහලා තියෙනවා. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් අපේ දැන් අම්මලා ඇවිල්ලා කියන අපේ දුව කන්නේ නෑලු කොළ වර්ග, පලා වර්ග කන්නේ නෑලු. එතකොට පලා මැල්ලුමක් කන්නේ නෑ. එතකොට එයාලට අවශ්‍ය එළකිරි වීදුරුවක් බොන්නේ නැහැලු. මේ කොණ්ඩේ පෝෂණය වෙන ආහාර. ඊළඟ කාරණාව තමයි එයා එක දිගට නිදි මරනවා. විවිධ සිතුවිලි පහළ කරගන්න, මානසික පීඩනය, මානසික ආතතිය, තරහ යෑම, ක්‍රෝධය. මොකද හිතේ රෝගවලට අංක එකේ බලපෑම ටික තමයි මේ මනස. හැම වෙලෙම අපි සතුටෙන් සෙනහ මුසු මුහුණෙන් ඉන්නවා නම් කොණ්ඩෙට ඒක මේ ප්‍රතිකාරයක් වෙනවා. ඒක මේ ඇඟට ශරීරයට ගන්න එකක් නෙවෙයි. බාහිරෙන් අපි ගන්න ක්‍රියාකාරකම්. යහපත් සෞඛ්‍ය යහ පැවැත්මට. ඒ නිසා අර ප්‍රතිකාරත් යහපත් දිවි පැවැත්මත් ඊට අදාළ ආහාර ක්‍රමවේදයත් මේ තුනම එක විදියට යනවා නම් ඉස්සොරි සුව කරගන්නත් පුළුවන්, කොණ්ඩේ යන එක සුව කරගන්නත් පුළුවන්, කොණ්ඩේ පැසෙන එක සුව කරගන්නත් පුළුවන්.